ආයිබෝන් හැමදෙනාටම I-TEC Electronic සිංහල channel එකකින් අපි අද induction cooker එකක repair එක තමයි කරන්නේ. බලමු මේ මගේ ප්‍රශ්නේ තමයි on කරපු ගමන් trip එක off වෙනවා කියන එක. මම දැන් lamp series on කරාට පස්සේ සම්පූර්ණයෙන්ම bulb එක on වෙනවා. මේක function වෙන්නත් කලින් දැන් බලමු අපි කොහොමද මේක repair එක අවසන් කරන්න කියලා තමයි අද ඔයාලට කියලා දෙන්න රැස්ති කරලා තියෙන්නේ. මේ විදිහට ගලව ගන්නවා අපි. අපි දැන් සර්කිට් එක වෙනම අපි වෙන් කර ගන්න ඕන මෙතනදී. අපිට තිබ්බ ප්‍රශ්න තමයි on කරන්න කලින් ඩිරෙක්ට්ම ෂෝට් සර්කිට් තියෙන එක. අපි දැන් බලමු කොහෙද මේ ෂෝට් එක තියෙන්නේ කියලා. ගොඩක් වෙලාවට මේක ෂෝට් එක වෙන්නේ මෙන්න මේ පාර්ට් එකේ. මේ පාර්ට් එක ෂෝට් කියලා තමයි IGBT එක ෂෝට් කියන එක තමයි මෙතනදී අපි දැනගත්තේ. චෙක් කරලා පස්සේ සම්පූර්ණයෙන්ම ෂෝට් සර්කිට් තමයි පෙන්වන්නේ IGBT එක. ඔයාලට පේනවා සම්පූර්ණයෙන්ම මේක ෂෝට් සර්කිට් තමයි පෙන්වන්නේ. ඒත් එක්කම අපි බලන්න ඕන මෙන්න මේ කැපැසිටර් දෙකක් චෙක් කරලා බලන්න ඕන ඒ අගයන් තියෙනවද කියලා. අපි චෙක් කරලා බලමු කැපැසිටර් එකෙත් ඒ අගයන් තියෙනවද කියලා. මෙතන තියෙනවා මේක 0.3යි UF කියන එක. ඊට පස්සේ මෙතන තියෙන්නේ 5යි UF කියන එක. 5යි UF තියෙනවා මේ 0.3යි UF තියෙනවා. අපි මේ දෙකත් චෙක් කරලා බලමු මේ දෙකත් වැඩ කරනවද කියලා.
මේක නම් ගොඩක් වෙලාට පිච්චෙන්නේ නැහැ. පහයි US එක තමයි ගොඩක් වෙලාට යන්නේ. නමුත් අපි චෙක් කරමු ඒක හරි අගය තියෙනවද කියලා. සිය 90ක් පෙන්වනවා නැනෝ ෆැරට්. බලමු අපි අනිත් එක. ඒකේ 4.8යි UF පෙන්වනවා. right. මේ දෙක හොඳයි. අපි මේ දෙකම නැවත හයි කරනවා. දැන් අපි ඉස්සෙල් බලුවා. දැන් මේ IGBT එක අපි ගැලවුවා. මේ ගලවලා අපි ඔන් කරලා බලමු මෙතනින් එහාට අනිත් ෆන්ක්ෂන්ස් වැඩ කරනවද කොහොමද ප්‍රශ්නේ මොකක්ද මෙතන තිබිච්ච LED එක කියලා අපි අන්තර කරා. දැන් මෙතන IGBT එක පන්නලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් ෂෝට් එකක් නැති වෙන්න ඕන. ෂෝට් එක නෑ. තවත් ෂෝට් එක තිබුණොත් මෙතන ඩයෝඩ් එක තියෙනවා. ඩයෝඩ් එකත් ෂෝට් වෙනවා. ඩයෝඩ් එකත් ෂෝට් වෙනවා. right. දැන් අපිට ඩයෝඩ් එක ෂෝට් නෑ කියලා අඳුරගත්තා. ඒක නිසා අපි පවර් දෙන්න හදන්නේ. බලන්න IGBT එක පෙන්නුවට පස්සේ සිස්ටම් සර්කිට් එක වැඩ කරනවා කියලා අපිට අඳුරගත්තා. මේකේ නම්බර එකක් අපි බලමු. පහළවයි N20 කියලා තියෙන්නේ. පහළවයි N20 FGA 15යි N20. ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ දෙකකට එන්න ඕන වෝල්ටේජ් ප්‍රමාණය කොහොමද කියලා බලමු. බලන්න 317ක් එනවා මේකේ පවර් එක. අපි දැන් අලුත් එකක් හයි කරන්නේ. මම දැන් මාරු කරනවා අලුත් IGBT එකක්.
මේ IGBT එක ෂෝට් එකට තමයි සම්පූර්ණයෙන්ම ප්ලග් කරපු ගමන්ම මේ බ්‍රේකර් එක ඔෆ් වෙන්නේ. මෙතනදී මේ දාලා තියෙන එක මේක IGBT එකේ හීට් එක කොච්චරද කියන එක සෙන්ස් කරන්න තමයි මෙතන තියෙන්නේ මේක. තර්මෝස්ටාට් එකක් තියෙන එතන. මෙතනදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මෙතන මේ හීට් සිංක් එක, ඒ කියන්නේ මේ සම්පූර්ණයෙන්ම මේක හරියට ෂීට් වෙන්න ඕන. මේ ඩයෝඩ් එක පිට වෙනාමත් මේ විදිහටම වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඩයෝඩ් එක පිට වෙනාම ෂෝට් සර්කිට් පෙන්නනවා. මෙතනදී AC වෝල්ටේජ් එක DC ගන්න එක තමයි කරන්නේ. අපි දැන් IGBT එක හයි කරා.
E0 කියන කෝඩ් එක එන්නේ මේ උඩ ප්ලේට් එක තියලා නැති නිසා. මේ විදිහට තමයි අපි මේ රිපෙයාර් එක අවසන් කරේ. අපිට රිපෙයාර් එකක් විදිහට හම්බුනේ මේ IGBT එක සවුත් වෙලා තිබ්බේ. මේ පවර් සප්ලයි එකේ වෝල්ට් 9ක් 8කුත් වෝල්ට් 18කුත් සප්ලයි දෙකක් හැදෙනවා. ඒ දෙක ආවට පස්සේ තමයි මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එක වැඩ කරන්න ගන්නේ. මේත් එක්ක මතක් කරන ඔයාලට I-TEC කියන අපේ වෙබ්සයිට් එක ඒකටත් ගිහිල්ලා බලන්න ඔයාලට අවශ්‍ය කරන දේවල් ඒ වෙබ්සයිට් එකේ තියෙනවද කියලා. ඔයාලට දැන් පේනවා හීට් වෙලා තියෙන්නේ බෝල් එක. දැන් මේ ඉන්ඩක්ෂන් කුකර් වලට පාවිච්චි කරන වෙනම භාජන තියෙනවා. ඒවත් එක තමයි මේ අයිටම් වැඩ කරන්න ඕන. එහෙම නැතුව පාවිච්චි කරොත් රිපෙයාර් වෙන්න පුළුවන් ඉක්මනටම. ඒ කියන්නේ ඉන්ඩක්ෂන් කුකර් එකකට එන්න ඕන ෆ්ලැට් සර්ෆස් එකක් තියෙන එකක්, බෝල් එකක් එන්න ඕන. එහෙම නැතුව රවුන්ඩ් එකක් තිබුණොත් ඉක්මනට සවුත් වෙන්න පුළුවන්. ඒවත් මතක තියාගන්න. ඒ කියන්නේ ඉන්ඩක්ෂන් කුකර් වලට පාවිච්චි කරන්න පුළුවන් විශේෂ භාජන තියෙනවා. ඒවා විතරක් භාවිතා කරනවා නම් වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් රෙකමන්ඩ් කරන්නේ ඉන්ඩක්ෂන් කුකර් එක නෙමෙයි ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක. ඒකත් ඔයාලට බලන්න. ඒක තමයි මම රෙකමන්ඩ් කරන්නේ සාමාන්‍ය පාවිච්චියට හොඳයි කියලා. මේක තාවකාලික පාවිච්චියට ගන්න හොඳයි මේ ඉන්ඩක්ෂන් කුකර් කියන මොඩල් එක. ඉන්ෆ්‍රාරෙඩ් කුකර් කියන එකට ඕනම භාජනයක් තියන්න පුළුවන්. ඒකත් මතක් කරනවා. right. වලට පේනවා බොහොම ඉක්මනටම අපි වැඩේ අවසන් කරා. ඒත් එක්ක මතක් කරනවා මේ ඉන්ඩක්ෂන් කුකර් එක පාවිච්චි කරලා ඔෆ් කරද්දී මේ ෆෑන් එක ටිකක් වෙලා වැඩ කරන්න ඕන. එහෙම වැඩ කරන්නේ නැතුව එකපාරටම ප්ලග් එක ගලවන්නේ නැහැ. ඒකත් මතක් කරනවා. ඔන් එකේ ටිකක් වෙලා තියලා තමයි ඔටෝ ඔෆ් කරන්න ඕන. වැඩ ඉවර වෙච්ච ගමන්ම ප්ලග් එක ඔෆ් කරන්න යන්නත් එපා. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට